සඳක් වෙලා මනරම් පහන් කළ මතක නැහැ. මට චන්දන් පිටු ලිව්වන් පස්සේ අවුරුදු 20කටවත් තාම දෙවෙනි සින්දු කියන්නේ මම සින්දු කියන බාන්න ඕන ඉන්ටර්නෙට් එකේ බාන්න. ඩයස් කෙනන් ගෙනකන් මට ඒ වගේ ඊට ඉතින් සනා ඇවිල්ලා සනා ඒ කාලේ කියන්නේ තාමත් ඉතින් මාර The Stories of Music with සංගීත ප්‍රෝග්‍රෑම් එකත් එක්ක ඔයාලා එකතු වෙන්නේ අද අපිත් එක්ක ඉන්නේ ලංකාවේ හිට් මැෂින් එකක්. හිට් songs හදන්නේ කොහොමද කියලා අහගන්න අද අපි එන්න කිව්වා සංගබී. Thank you very much අද අපිත් එක්ක join වෙන්න. Thank you very much සංකා අපිත් එක්ක එකතු වුණාට. thanks for that. ඉතින් හිට් මැෂින් එක කිව්වට කමන්නේ නේ. ඒ ඉතින් වෙන මිනිස්සු මාව දකින්න විදිය හැබැයි ඉතින් මේ සෝංග් රයිටර් කෙනෙක් මේ කියන්නේ කම්පෝසර් කෙනෙක් වුණාම මේ දන්නවා හිට් හැදෙන විදිහ ප්ලෑන් කරන්න බෑ කියලා. ඉතින් අර පුළුවන් තරම් එන් ප්‍රොඩක්ට් එක පුළුවන් තරම් හොඳ ක්වොලිටි එකකට දෙන එක විතරයි ඉතින් මේ පරමාර්ථය. හැබැයි හැදෙනවා හිට් ඉතින්. හැබැයි ඉන්ඩස්ට්‍රි එකේ තියෙන රූම එක නම් මේ සංක නිදාගෙන ඉන්න කොටත් හීනෙනුත් හිට් හදනවා කිය. ඔව් නිදාගෙන ඉද්දි තමයි ගොඩක්ම මේක නිදාගන්න ඔන්න වෙන දේ තමයි ගොඩක්ම ඉන්ස්පිරේෂන් එන්නේ. ඒ කියන්නේ මගේ කාමරේ මේ කියන්නේ මගේ කාමරේ මම සෙටප් කරලා තියෙන්නේ මම දඩබඩ ගාලා මේ මොකක් හරි අයිඩියක් ආව ගමන් ලියලා රෙකෝඩ් කරලා ඒක ඒ වෙලාවේ මොකක් හරි පොඩ්ඩක් හදාගන්න එක තමයි මම ඉන්නේ. හැබැයි ගොඩක්ම ඉන්ස්පිරේෂන් එන්නේ අර මනස ගොඩාක්ම නයිස් නිස්කලංක තැනක තිබ්බහම තමයි එන්නේ. මම කැමති අපේ ඩිස්කෂන් එක පටන් ගන්න ලංකාවේ මියුසික් ට්‍රෙන්ඩ් එක එහෙම් පිටිම වෙනස් කරා මේ ළඟදී. කතා කරමු අපි සඳක් වෙලා මනරම් ගැන. සඳක් වෙලා මනරම් ඒ කියන්නේ දැන් මං ආටිස්ට් කෙනෙක් කොහොමද ඒකේ පටන් ගන්න? මම ආටිස්ට් කෙනෙක්ට ඒක පිච් කරපු සින්දුවක් සඳක් වෙලා මනරම්. ඒ ආටිස්ට් ඒක රිජෙක්ට් කරා මේ නිකන් PhD level එකේ මට රිජෙක්ට් කරා එක ආපෝ මේක නිකන් අර මේ බීට් බෑන්ඩ් සින්දුවක් වගේ කියලා. ඊට පස්සේ මම ඉතින් මට සින්දුව මම සින්දුවක් ලියලා මගේ එකම පරමාර්ථය වෙන්නේ මට මේ සින්දුව මට මේ ආටිස්ට් දෙන්න බෑ මොකද මට තියාගන්න ඕනේ කියලා. මොකද මට එච්චරම කැමති සින්දු. ඉතින් මට කිසිම අවුලක් නැහැ සින්දුවක් රිජෙක්ට් වුණා කියලා. මොකද මට තියාගන්න ඕනේ මම තියාගන්න ඕනේ මට දෙන්න කැමතිම නැහැ සින්දුවක්. ඉතින් මං හිතාගත්තා අවුලක් නැහැ මට නම් මාර ෆිට් මේ මාර සෙට් මේ සින්දුව. ඊට පස්සේ ඉතින් දැන් ෆ්‍රීස් සෙනාල් තමයි මේ House of Max through මේ සනාව මැනේජ් කරන්නේ. ඉතින් එයා මගෙන් ඉල්ලුවා සින්දු ලියලා තියනවාද කියලා. ඉතින් මේකයි තව සින්දු දෙකකුයි යවුවා. මේක තමයි තෝරගත්තේ. ඊට පස්සේ මම ආටිස්ට් කෙනෙක් ස්ටුඩියෝ එකට ආවහම ඒ කියන්නේ අර සින්දුවේ මුල ඉඳන් අග වෙනකන් මම ඒ ආටිස්ට් එක්ක ඉන්නවා. ඒ කියන්නේ මම දැන් පළවෙනි වචන ලියන වෙලාවෙ ඉඳන් එයා ස්ටුඩියෝ එකට ඇවිල්ලා රෙකෝඩ් කරද්දිත් මම හරියටම කියනවා මගේ මට සින්දුව ඇහිච්ච විදිහට ඒගොල්ලන්ගේ රෙකෝඩින්ග් එක ගන්න මට හැකියාව තියෙනවා. ඉතින් මම ඒක තමයි කරන්නේ. කියන්නේ මම සාමාන්‍යයෙන් ආටිස්ට් කෙනෙක්ට කියන්නේ ෆුල් සොලියුෂන් කම්ප්ලීට් සොලියුෂන් එක මම ප්‍රොවයිඩ් කරන්නේ. මොකද මේ නැත්තම් මගේ විෂන් එක ඒ සින්දුවෙන් එළියට එන්න ගන්න හරි අමාරුයි. ඉතින් සනා ඇවිල්ලා සනා ඒ කාලේ කියන්නේ තාමත් ඉතින් මාර ජොලි සනා එක්ක වැඩ ගන්න යට හොඳටම සින්දු කියන්නත් පුළුවන්. ඉතින් හරි ලේසි. ඉතින් දාගෙන මේ ආදේශ බීට්ස් මාර වැඩෙක් තවත් වැඩෙක් මේ ඉතින් එයත් එක්ක ඉඳගෙන මම හැදුවා සින්දුව හදලා දන්නේවත් නෑ සින්දුව දාන්න. මට මේ ළඟදී තමයි කවුරු හරි කිව්වේ දවස් 10කින් මිලියනය ගැහුවා කියලා. මං එතකන් දන්නේ ළඟදී වෙනකන් දන්නේ එච්චර හයියෙන් ගියා කියලා. හැබැයි මේ ඔක්කොම මුළු ඉන්ඩස්ට්‍රි එකම ඒ කියන්නේ මුළු ඒකට රිලීස් එකට තිබ්බ ඔක්කොම දේවල් හරියටම තැනට සෙට් වෙලා ඒක මේ මෙතන තැනකට ආවා. ඉතින් ඒක ඇත්තටම කියනවා නම් වෙලාව ලක් එක ගොඩාක් තියෙනවා. ඔය වෙලාව ලක් එක කිව්වම දැන් අපි ඉන්දියන් මියුසික් ගත්තාම AR රහමාන් කියන ආටිස්ට් මුලින්ම එන කාලේ අපි අහලා තියෙනවා රෝජා ෆිල්ම් එකට අල්කයාග්නික්ට එන්න කිව්වහම එන්න බෑ කිව්වා කියලා. ඕකේ. ඊට පස්සේ අල්කයාග්නික් අද කියනවා එයා ජීවිතේ කරගත්ත ලොකම මෝඩකම එක කියලා. ඒක එයාට සිං කරන්න හම්බෙච්ච නැති එක. එතකොට දැන් අද සඳක් වෙලා මනරම් ලංකාවේ ජනප්‍රියම ගීතය. ඔව් ගීතයක්. එතකොට ඒක රිජෙක්ට් කරපු කෙනාගෙන් ආපහු ෆීඩ්බැක් එකක් ආවද? නෑ ඇත්තටම කියනවා නම් මං ඇත්තටම ඒක වැඩිය පුෂ් කරෙත් නෑ. මොකද මන් දන්නේ මොකද්ද මේ ෆීඩ්බැක් එක මොකද්ද එයාගේ ෆීලිං එක මොකද්ද එයාගේ ඉමෝෂන් එක කියලා. හැබැයි ඒක මං හිතන්නේ
මගේ ජීවිතය මම අත්දැකීමෙන් කියන්න ඕනේ සින්දුවේ අයිතිකාරයව හොයාගෙන යනවා සාමාන්‍යයෙන්. මට මේ ළඟකදී වෙනකන් ඒක හොඳටම තේරුණේ දෙයක්. ඉතින් මේ සින්දුවයි අයිතිකාරයයි හරි වෙලාවේ හම්බුනහම මේ වගේ ලස්සන වැඩක් තමයි වෙන්නේ. ගොඩක් වෙලාවට අපි දැන් කමර්ෂල් සක්සස් කියන එක හැමෝටම ලැබෙන්නේ නේ සංක. දැන් අපි බැලුවොත් එහෙම ගොඩක් ඉන්නවා ආර්ට් වැඩ කරන අය ඉන්නවා, තමන්ගේ සෝන් එකේ වැඩ කරන අය ඉන්නවා, නිර්මාණශීලීත්වයෙන් ගොඩක් තියෙනවා ඉස්සරහට. මේ කමර්ෂල් සක්සස් කියන එක එයාලා සමහරවිට බලාපොරොත්තු වෙන්නේ සමහර ලැබෙන්නේ. රයිට්. කමර්ෂල් සක්සස් එක උපරිම ලබන කෙනෙක් තමයි වර්තමාන වෙන විට සංක කියන්නේ. කමර්ෂල් සක්සස් නෑ ඒක පියරිතික අපි සින්දු ටික ගත්තොත් ඉතින් පහුගිය කාලේ රිලීස් වෙච්ච හැම එකක්ම කමර්ෂලි සක්සස්ෆුල්. ඒතර මේ කමර්ෂලි සක්සස්ෆුල් වෙන්න එජෙන්ඩා එකක් මොන හරි තියනවද ඔයා කල්පනා කරනවා? මම ෆලෝ කරන වෙරි ෆේමස් රයිටර් කෙනෙක්, සෝංග් රයිටර් කෙනෙක් මේ ඇමරිකාවල. එයාගේ තියෙනවා ගොඩක් මම ගොඩක් සෝංග් රයිටර්ස්ලා ෆලෝ කරලා ඒගොල්ලන්ගේ ටෙක්නික්ස් මම බොරෝ කරගන්නවා. ඒ කියන්නේ මම ඉගෙන ගන්නවා. ඒකේ මියුසික් මැතමැටික්ස් කියලා එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා මේ හරියට මේ හැම වචනයකටම අපි කියන හැම වචනයකටම මෙලඩි එකක් තියෙනවා. දැන් මෙලඩි එකක් තියෙනවා කියන එකේ මෙලඩි කියන එක මෙලඩි. ඉතින් ඒ මෙලඩි කියන වචනේ පාවිච්චි කරද්දී මෙලඩි ඒක උස්සන්න ඕනේ. මෙලඩි කිව්වහම අපේ කන් වලට ඒක හරියට ඇහෙන්නේ. ඉතින් ඒ වගේ ටෙක්නික්ස් ගොඩක් තියෙනවා මම ඉගෙන ගත්තා. මොකද මම කමර්ෂල් මං ගොඩාක් ජොනරස් වලට සින්දු ලියන නිසා ඉතින් ගොඩාක් රිසර්ච් කරනවා. මේ ඉතින් මගේ පොඩි ප්ලෑන් එකක් තියෙනවා සින්දුවක් යන විදිහ බලලා මෙතෙන්ට මේක තමයි මැක්සිමම් මේ ලස්සනම මේ මෙලඩි එක ලස්සන වචනේ මම මේක එතෙන්ට දාලා ඒක සින්දුව නිර්මාණය කරනවා. සාමාන්‍යයෙන් ලිරික්ස් රයිටර් කෙනෙක් මෙලඩි කම්පෝසර් කෙනෙක් විදිහට වැඩ කරනකොට කියවීම කියන එක කොච්චර වැදගත්ද? කියවීම මං අහලා තියෙනවා ගොඩක් වැදගත් කියලා. මම කියවන්නේ ගොඩක්. මම කියවන්නේ මම ඇත්තටම කියනවා නම් ජොනර් එකක් මම ජොනර් එකකට මේ යද්දි කෙන ආටිස්ට් කෙනෙක් ඇවිල්ලා කිව්වොත් මම මේ වගේ සින්දුවක් ලියන්න ඕනේ කියලා මම මේ ජොනර් එකේ සින්දු අහනවා පැයක් දෙකක් විතර. ඊට පස්සේ ජොනර් එකට ආවේනික ඒ ජොනර් එකේ රිද්ම් එකට ආවේනික වචන මගේ ඔළුවේ හිටිනවා. ඒ කියන්නේ මගේ පොඩි කාලේ ඉඳන් අර ට්‍රේන් වෙච්ච නිසා ඒක හිටිනවා. ඊට පස්සේ මට ඒ ජොනර් එක පොඩි ලෙවල්ස් වලට කඩන්න පුළුවන්. කඩලා මෙකැනික්ස් ඒකේ මෙකැනික්ස් ටික අරගෙන තමයි මම සින්දු කන්ස්ට්‍රක්ට් කරන්නේ. ඒ මෙලඩිස් කන්ස්ට්‍රක්ට් කරන්නේ. හැබැයි ලිරික්ස් ලියද්දී ඉතින් ගොඩක්ම ඉතින් මගේ පර්සනල් එක්ස්පීරියන්සස් මගේ ෆැන්ටසීස් ඒවා පාවිච්චි කරලා තමයි ගොඩක්ම ලියන්නේ. ඔය මේ ගොඩක්ම මම මේ try කරන්නේ ගොඩක්ම මගේ සින්දුවල මං කරන්නේ මූඩ් එකක් සෙට් කරන එක. ගොඩාක්ම ලිරික්ස් වල ඒ කියන්නේ අර අර්ථය එහෙම කියවලා ඉගෙන දැනගන්න බැරි තරමට වගේ වෙලා තිනවා. ඉවන් මට දැන් චන්ද්‍රයන් පිදුව ගත්තොත් ගොඩක් ඒගොල්ලන් දන්නේ නැහැ මොකක්ද ඒකේ තේරුම කියලා. මේ හැබැයි ගොඩක් දෙනෙක්ට ඒ සින්දුව ෆීල් වෙලා තියෙනවා. ඒ සඳක් වෙලා එතකොට මේ ඩයස් කෙනන්ගෙනම් වෙරි සිම්පල් ලිරික්ස් වල ලිව්වේ. සඳක් වෙලා එකේ වුණත් මේ රිද්ම් එකට මෙලඩි එකට වචන සෙට් වෙලා ඒ මුළු එකම තමයි සින්දුවක් වෙන්නේ. ඉතින් ඒකත් ඩිෆරන්ට් ලැන්ග්වේජ් එකක්. ඉතින් ඒකෙන් මගේ එකම මේක තමයි මිනිස්සුන්ගේ ෆීලිං එකයි මිනිස්සුන්ගේ මූඩ් එකයි එක්ක අප්ලිෆ්ට් කරන්න එක්ක මොකක් හරි මේ කියන්නේ සොම්බ තැනකට ගෙනියන්න. ඒ ලැන්ග්වේජ් එක තමයි මම ගොඩක්ම කතා කරන්නේ. සාමාන්‍යයෙන් ලිරික්ස් රයිටර් කෙනෙක් සහ මෙලඩි කම්පෝසර් කියන මේ කම්බිනේෂන් එක ටිකක් කොමන් නෑනේ. ඔව් අඩුයි. මම සින්දු ලියනවා මම සින්දු ලියනවා මම මෙලඩි හදනවා මෙලඩි හදනවා. මේ දෙකම එකට කම්බයින් ලි වැඩ කරන අය ගොඩක් අඩුයි. ඕකේ. එතකොට දැන් සාමාන්‍ය වැඩිපුරම කැමති ලිරික්ස් වලට මෙලඩි කරන්නද මෙලඩි වලට ලිරික්ස් කරන්නද? මම ඇත්තටම හරි ආසයි මේ ලිරික්ස් වලට මෙලඩිස් දාන්න. මොකද හරි ලේසි මට. ඒ කියන්නේ මගේ කියන. හැබැයි මෙලඩි වලට ලිරික්ස් දාන එක තමයි මං ඒ කියන්නේ අමාරුම මොකද මේ එක සාමාන්‍යයෙන් හරි අමාරුයි මෙලඩි එකට ලිරික්ස් දැම්ම කියන එක සින්දුවක ගොඩාක් සින්දුවල තේරෙනවා. මොකද මෙලඩි එක වෙන පැත්තකින් ඇවිල්ලා ලිරික්ස් වෙන පැත්තකින් ආවම අපි ගොඩක්ම try කරන්නේ අර මෙලඩි එක ඇතුළට ලිරික්ස් ටික කොහොම හරි කියලා දාන්නනේ. මම ලියන්නේ මෙලඩි එකයි ලිරික්ස් දෙකම එකට. රිද්ම් එකයි මෙලඩි එකයි ලිරික්ස් දෙකම එකට. ඒක තමයි මගේ ලේසිම. ඒ කියන්නේ මට හම්බෙලා තියෙන ලේසිම මේ ක්‍රමය. හැබැයි මේ
ලිරික්ස් වලට මෙලඩි දාන එක නම් මාර ලේසි. ගොඩක්ම ඇඩ්වර්ටයිසිං ෆීල්ඩ් එකේ මට ගොඩක්ම ඒක තමයි එන්නේ මේ ලිරික්ස් වලට මෙලඩිස් දාන එක ඒක හරිම මං හරිම කැමති දෙයක් ඒක. කමර්ෂල්ලි වැඩ කරනකොට අර්ථය කියන එක ලිවීමේ අර්ථය කියන එක වැදගත්ද නැත්නම් සද්ද රසය වැදගත්ද? depends on the genre. ඒ කියන්නේ අපි dance hit එකක් ලියනවා කියලා කියමු. dance hit එකක් ලියද්දී අපි හැමතිස්සෙම දැනගන්න ඕනේ ඒ dance hit එක මොන වෙලාවේද ඒ ප්‍රේක්ෂකයා රස විඳින්නේ කියලා. එක්ක පාටි එකක, එක්ක වෙඩින් එක, එක්ක ක්ලබ් එක හරි මොකේක හරි මේවා කරද්දී ඒ වෙලාවේ අර ඒ බීට් එකයි ෆීලිං එකයි ලිරික්ස් මෙලඩි එකට වැටෙන විදිහ විතරයි මේ මිනිස්සයා එයා මේ ෂොට් එකක් දාලා නටන ගමන් හිතන්නේ ශාමයේ මාර අර්ථයක් තියෙනවා කියලා. හරි. ඉතින් අර ඒ ජොන්ර් එක අනුව හැබැයි ස්ලෝ බැලඩ්ස් වෙත් වලින් උයි ඉමෝෂනල් සින්දු වලින් උයි හරි ඉම්පෝටන්ට් මේ ලිරික්ස් මීනින්ග් එකක් තියෙන එක. ඒක අර සින්දුවක ටයිම්ලස්නස් එක බලපානවා ගොඩක් මං හිතන්නේ සින්දුවල මීනින්ග් එකයි ලිරික්ස් වල මීනින්ග් එකයි හරියටම මිනිස්සුගේ හදට වදින්න ලියන්න පුළුවන් නම්. පර්සනල් එක්ස්පීරියන්සස් ඉමෝෂන්ස් කොච්චර ඉම්පෝර්ටන්ට්ද ආටිස්ට් කෙනෙක්ට විශේෂයෙන්ම ලිරික්ස් රයිටර් කෙනෙක්ට මේක මේ ඉන්ටර්ප්‍රිටේට් කරන්න තමන්ගේ ෆයිනල් අවුට්කම් එක? ආටිස්ට් කෙනෙක් මම හිතන්නේ ඉමෝෂන් කියන්නේ තමන්ගේ ක්‍රියේෂන් එකට තමන්ගේ ජීවිතයෙන් තමන්ගේ කෑල්ලක් දාන්න පුළුවන් වෙනවනම් ඒක තමයි මං හිතන්නේ most powerful language එක. ඒ කියන්නේ ඒක තමයි ප්‍රේක්ෂකයාව අල්ලගන්න පුළුවන් හොඳම ක්‍රමය. ඒ කියන්නේ මමත් මනුස්සෙක්, ඔයත් මනුස්සෙක්, මටත් මේ වගේ සිතුවිලි තියෙනවා, ඔයාලත් මේ වගේ සිතුවිලි තියෙනවා. හැබැයි මට සින්දු කියන්න උලන් ඉතින් මම ඒවා සින්දු කියනවා කියලා. ඉතින් ඒ වගේ කනෙක්ෂන් එකක් තියෙනවා නම් දැන් මගේ ලයිෆ් එකේ මම ගොඩාක් පාවිච්චි කරන්නේ මගේම personal thoughts, මගේම personal feelings, මගේම personal experiences. ඒ experiences ඇත්ත experiences අරගෙන ඒක present කරනවා මම fantasy එකක් විදිහට. ඉතින් අර එතකොට හර මගේ කෑල්ලක් තියෙනවානේ, හැම එකටම මගේ කෑල්ලක් තියෙනවා. එතකොට හරිම ලේසි කමියුනිකේට් කරන්න මේ මෙහෙම දෙයක් තමයි මම කියන්න හදන්නේ. ඕගලන්ටත් තේරෙනවා මොකද ඕගලන්ගොත් මෙතන ඉඳලා තියෙනවා කියලා. ඉතින් ඒක very important personal experience. දැන් අපි මේ ඉන්ටර්විව් එක කරා රීසන්ට්ලි යශෝදා අධිකාරිත් එක්ක. යශෝදා කිව්ව දෙයක් තමයි තමන්ගේ නිර්මාණයක් තමන් ලියපු දෙයක් රිජෙක්ට් කරපුවාම ඒ කියන්නේ බොරි වෙන්නේ නැහැ. මේ මගේ බබා ඔයාට සෙට් නැත්තම් නේ මම මෙයාව තවත් හොඳට හදලා ඉවරලා හරි තැනදී ආව ඉදිරිපත් කරන්න කියලා. දැන් අද සංකබී කියන්නේ හිට් මැෂින් එකක් කියලා අපි කියන් දුන්නානවා. ටැලන්ටඩ් පර්සන් කෙනෙක් ලංකාවම දන්නවා. මිනිස්සු ආදරය කරනවත් එක්ක වැඩ කරන්න ඕන මිනිස්සුන්ට. හැබැයි ස්ට්‍රගල් කරව සංකේත බිගිනින් එකේදී අපි චුට්ටක් කතා කරමු මේ ඒ සංකකින් මේ ස්ටැබ්ලිෂ් වෙච්ච සංක ගැන ජර්නි එක කොහොමද උනේ කියන එක. මම ඇත්තටම කියනවා නම් මට ඒ ජර්නි එක යද්දි තේරෙන්නේ නැහැ. හැබැයි මං පිටිපස්සේ මං බැලුවාම මගේ අවුරුදු 20ක විතර කරියර් එකක මම සෑහෙන්න ස්ට්‍රගල් කරලා තියෙනවා කියලා මට මේ ළඟදී තමයි වැටුනේ. හරිද? ඒ කියන්නේ මම දැන් චන්ද්‍රයන් පිදු ලියලා, ඒ කියන්නේ චන්ද්‍රයන් පිදු මගේ ජීවිතේ ලියපු දෙවනි සිංහල සින්දුව. හරි. වසන්තේ ඇල්බම් එක අරගෙන මම ඒ චිකාමට සින්දුව ලියන්න කිව්වහම සින්දුව පෝස් කර කර වචන කොළ පොතක ලියාගෙන ඒ ලස්සන වචන පාවිච්චි කරලා ඊට පස්සේ මට තේරෙන විදිහට මම චන්ද්‍රයන් පිදු ලිව්වේ. එතනින් ඉඳන් අවුරුදු 15ක් 16ක් මම හිතන්නේ මෙයා කවුද ඩයස් කෙනන් කියනකම් මට ඊට වඩා හිට් එකක් තිබ්බේ නැහැ. ඒ තරම් හිට් එකක් තිබ්බේ නැහැ. මිතුරේ කියන්නේ චන්ද්‍රයන් පිදුයි අර ඒ කාලේනේ ආවේ. ඒ කාලේ මම සෑහෙන්න ඉමෝෂනලි වැටිලා තිබ්බා. මට ලොකු ප්‍රශ්නයක් තිබ්බා චිකා එක්ක මං සෑහෙන්න වලි දානවා. මට චන්ද්‍රයන් පිදු ලිව්වන් පස්සේ අවුරුදු 20කටවත් තාම දෙවෙනි සින්දුවක් දීලා නැහැ ඩැඩි බෑන්ඩ් එක. ඒක ඇත්තටම කියනවා මට ගොඩාක් ඉෆෙක්ට් වුණා. ඊට පස්සේ මගේ මියුසික් වලින් ඒක ගොඩක් රිෆ්ලෙක්ට් වුණා. හැබැයි අර මම මාර බ්ලෙස්ඩ්. මොකද මගේ හැම ඉමෝෂන් එකක්ම මට හැඟෙන දේවල් හැම දෙයක්ම මට ක්‍රියේටිව්ලි එළියට දාන්න පුළුවන් එක. ඉතින් මගේ සින්දු මම එතනින්දන් මෙතෙන්ට ලිව මගේ ගොඩක් ආටිස්ට්ලා මං ගැන ට්‍රස්ට් කරා. මේ ඒ සින්දුත් එහෙම ලොකුවටම ෆේමස් වුන් නැති වුණාට
හැබැයි ඒ සින්දු තුළින් වුයි ඒ මගේ ඒ ජර්නියක මම කොහොමරි ආව එකන මම ගොඩාක් ඩිප්‍රේෂන් වල මේ ඩිප්‍රේෂන් මේකන වල්ට ඇබ්බැහ මේකන බැටිලා හිටිය ඒගැන සමහර දවස්සට මේ දේවල් වෙනස් වනානම් මේ සංකබී නෑ මෙතන මේ ඩයස් කෙනන්ගේ නෑ සඳක් වෙලා නෑ මොකද මේ ඒ ගොඩාක් මගේ ඔලුවේ තිබ්බ දෙයක් එකන මෙච්චර ලොකු සිින්දුවල් ලියලා ඉගෙන දැන් කවුරුත් තාම මාව දන්න නෑ තාමාව දන්න නෑ මගේ ඔබම නමදාගන්න බෑ කවුරු එක මගින් ඇහුවත් හැමෙක් කෙනමත් කියන්න මම දන්න නවා චන්ත්‍රන් විදලිවා කියලා ඒ මෙන්ටලිටික මගේ ගොඩාක්ම ලොකුවට ගැඹුරට ඔළුවට ගිහිල්ල තිබ්බා හැබැයි මේ ඉරසේ මගේ ජර්නයකෙල් ගොඩාක්ම මේ මට උදව් කරේ මගේ මේ චර්ච් එක වව් ලයි් චර්ච් කියලා මේ ප්‍රොෆට් කර්බි ඩිලන් රෝල්ගේ මිනිස්ට්‍ර එක ඒකට නෝම චර්චන් නෙමේ එකන ඒකර මුළු ඔක්කොමලා මේ ඉන්වෙස්ට් වෙලා ඉන්නේ ඔයාගේ හැම එක්කෙනගේම ෆුලස්ට පොටෙන්ශල් එක රීච් කරන්න ඒ චර්ච්චගෙන ඒ චර්ච් එකෙන් මට දුන්න ඔයා එලියට ගිහිල්ලා ඔයාගේ මූුණ දාලා ඔයාගේ සින්දු ලියන්න එකන අර අපි මේ පල්ලිකට ගියා කියලා ඔග වාර ඔයාගේ මේ අර මොකක්හරි මේ මොකක්ද ගෝඩ්ලයික් නෙමේ අදහස් තීරවන කමක් නෑ වගේ අදහස් ඔයා එක ෆුලස් පොටෙන්ශල් එක රීච් කරගන්න කියන අවස්ථාව එකන පර්මිෂන් එක වගේ මට දුන්න ඉතින් එතනින් මගේ ඩිප්‍රේෂන් එකයි ඔක්කොම පොඩ්ඩ මගේ මේ මයින්් එක චේන්ජ් කරලා සින්දු මොකද මම හැමතිස්සම දැනගෙන හිටිය මම හොඳයි මගේ අදහස් හොඳයි මගේ මෙලඩීස් හොඳයි මම හොඳයි මොනා වනත් මොනා කරත් කොට කොච්චර දුක හිතුනත් මම එකම ඒක විතරයි මං අල්ලං හිටිය මගේ මියසික් තමයි ලෝකෙ තියන හොඳම කියෙන අදහස මගේ ඔලුවේ තියෙන වෙන කවරු ඒක විශ්වාස කරන නැතත් මම ඔලුවේ තියාගෙන හිටිය ඉතින් එතන ඩිප්‍රේෂන් කියන තැනට ආපු නිසා මං හරි කැමති ඒක ගැන චුට්ටක් කතා කරන්න මොකද මම දන්නවා අද ඉන්ඩස්ට්‍රි එකේ ගොඩාක් ඉන්නවා අලුත් ආටිස්ලා තමන් වැඩ කරනවා රෙකග්නිෂන් එක නෑ සමහරට සින්දු ගොඩක් ජනප්‍රියයි ආටිස්ට් දන්නේ නෑ දන්න ප්‍රොඩියුසර් දන්නේ නෑ එතකොට මේගොල්ලෝ ඇත්තටම ගොඩක් ඔය කියන ඩිෆිකල්ටි එක තුරු යනවා ඒ මේක ඕවර්කම් කරගන්න යාලට පොඩි ඇඩ්වයිස් එකක් දෙමු අපි මම නම් කියන්නේ ජීවිතය යථාර්ථය පුළුවන් තරම් ඉක්මනට වටහා ගත්තහම තමන්ගේ මේ මානසික තත්ත්වය ගොඩාක් ඉම්ප්‍රූව් වෙනවා. ඒ කියන්නේ හැමතිස්සෙම මම ගොඩාක්ම මම හැමතිස්සෙම හොය හිටියේ කවුහරියේ මාව බේරගන්න. ඒ කියන්නේ කවුහරියේ මාව බේරගන්න කවුහරි දකි මගේ සින්දුවක් කවුහරි මේ අහයි මගෙන් මම ලියලා තියෙන සින්දුව මොකක්ද කියලා. ඊට පස්සේ පොඩ්ඩ මම හිතාගත්තා නෑ කවුරුත් එන්නේ මාව බේරගන්න කවුරුත් එන්න ගෙන ෆිල්ම්යක් බාදි සුපර්මෑන් හරි බැට්මෑන් හරි කවුරු දෙනවාමය අර ඒ යථාර්ථය වටහා ගන්න එක තමයි මං හිතන්නේ මේන් දේ මාව බේරගන්න කවුරුත් එන්න මේක ෆිල්ම් එකක් නෙමෙයි මේක ඇත්ත ජීවිතේ මගේ දැන් මගේ ළඟ තියෙන්නේ මොනවාද මගේ ළඟ තියෙන මොනවාද මේ තුරුම්ප මොනවාද ඇසෙට්ස් මොකද්ද ඒක පාවිච්චි කරලා මම කොච්චර වැඩ කරලා තිබ්බත් අයියෝ මම මේක කරලා තිනවා මේක කරලා තිනවා කවුරුත් මගේ දිහා බලන්නේ නැහැ හිටියා මම අනිවාර්යෙන් එතන. හරි. හැබැයි එතනින් එළියට ඇවිල්ලා හරි මේක තමයි මම කරන්නේ. මේවා තමයි මට තියෙන්නේ TikTok තියෙනවා WhatsApp තියෙනවා Instagram තියෙනවා Facebook තියෙනවා. මට සින්දු කියන්න පුළුවන් මම කළා මම දානවා. මිනිස්සු මම පුළුවන් තරම් හයියෙන් කෑ ගහනවා මිනිස්සු අහනකම් කියන. අන්න ඒක තිබ්බා. අනිත් එක තමයි මේ මියසිෂන් කෙනෙක් ක්‍රියේටිව් කෙනෙක් වුණහම තමන්ගේ මනස හරිම නිකන් මගේ මනස ඇත්තටම කියනවා නම් නිකන් හැමතිස්සෙම නිකන් ගෝරියක් වගේ ඇතුලේ හරි මේක කරනවා මේක වැරදි කියනවා මේක කරනවා මේක වැරදි කියනවා මේ මොකද්ද වඩ පේන්නේ නැද්ද අරයා කරන වැඩ මෙයා කරන වැඩ කියන ඒ ඩයලොග් එක මම මාරු කරා මම දවසක් කාමරේ ඉඳගෙන සංක මෙහෙම කොල්ලලා මම කිව්වා මේ බලන්න වටේ මොකෙක්වත් නෑ ඔයාට වැරදි කියන. ඔයාගේ ඔළුව විතරයි ඔයාට වැරදි කියන්නේ. ඉතින් දැන් ඔළුව හදාගන්න කියලා මටම කෑ ගහලා කිව්වා. එතකොට තමයි මගේ ඇතුලේ තියෙන ඩයලොග් එක මාරු කරන්න පටන් ගත්තේ. ඒ කියන්නේ මටම වැරද්ද මගේ වැරද්දක් හොයද්දී ඒක මම පොඩ්ඩක් අර මේ වෙනස් ඇංගල් එකකින් බලලා කොහොමද ඉම්ප්‍රූව් කරන්න කියලා. ඒ කියන්නේ ඉස්සර මේ මගේ ඔළුවේ තිබ්බ ඩයලොග් එක මේක වැරදි ඔයා චාටර්.
මේ අරුමට වඩා හොඳයි මූමට වඩා හොඳ අන්න ඒක තමයි. ඊට පස්සේ මම මගේම වැඩ හොඳයි කියලා මගේම වැඩ කොන්සන්ට්‍රේට් කරලා පුළුවන් තරම් හොඳම ප්‍රොඩක්ට් එකක් මම දානවා එළියට. හැම වැඩක්ම. එන්නේ ඒ පරමාර්ථය අරගෙන මම වැඩ කරන්න පටන් ගත්තා. එතකොට ඔය සිතුවිලි ප්‍රශ්න දුක් කරදර ඔක්කොම නැහැ. අනිත් එක වෙන මිනිස්සු කරන වැඩ බලන්න එපා. තමන්ගේ ජර්නිය කියන්න. එච්චරයි මට කියන්න තියෙන මේ අලුත් එක්කෙනෙක්ට උනත් පරණ එක්කෙනෙක් එක්ස්පීරියන්ස් එක්කෙනෙක්ට උනත් ඒක තමයි මේන් තින්. වෙන මිනිස්සු ගැන බය වෙන්න එපා. ඒ කියන්නේ තමන්ගේ කරන්න වෙන ලෝකේ ඉන්නවා බිලියන ගාණක් මිනිස්සු. තමන්ගේ වැඩ බලන්න අනුම ගාන මිලියනක්වත් ඇති කොහේ හරි. ඉතින් ඒ කට්ටියව හොයාගන්න. හැබැයි තමන්ගේ ගේම ගහන්න වෙන කොහෙවත් බලන්න එපා. මොකද වැඩක් නැහැ. අපි මේ අනුරාගෙන් ඔව් පොඩි කොටසක් ගායනා කරමු. ඕකේ. අනුරාගෙන් ගරහා වෙලා සිතුවා මං කොහෙද කියා රිදවන්න මහත දෙන්න බැතැව ඇගෙන් වාලු වෙලා. බරු සුපිරි. මොකද ගොඩක් අය ඔයා ගැන කතා කරනකොට ඒ ගීතය ගැන කියනවා. ගොඩක් අය ආසයි ඒ ගීතයට. මමත් ගොඩක් අහලා තියෙනවා. ගොඩක් YouTube views දීලා thank you දීලා තියෙනවා. ඉතින් මේ අපි ටිකක් බිස්නස් පැත්තට එමු. මොකද මේ අපේ ප්‍රෝග්‍රෑම් එකේ එක්තරා සෙග්මන්ට් එකක් තමයි මේ ඉන්ඩස්ට්‍රියක බිස්නස් එකක් විදිහට කොහොමද වැඩ කරන්නේ කියලා. ලිරික්ස් රයිටර් කෙනෙක් විදිහට මම ඩිරෙක්ට්ලි අහන්නේ. සර්වයිව් වෙන්න පුළුවන්ද? කට්ට ගන්න ඕනේ. අනිත් එක තමන්ගෙත් තියෙන ඔක්කොම ඔප්ෂන්ස් එක්ස්ප්ලෝර් කරන්න ඕනේ. ලෝකේ දැන් 2025 වුණාම සෑහෙන්න ඩයිවර්සිෆයි වෙලා තියෙනවා. තමන්ට ඒ කියන්නේ අර තමන්ගේ ඩිරෙක්ට් සෝස් ඔෆ් ඉන්කම් එක. කියන්නේ මම සින්දුවල් ලියලා මම විකුණන එක විතරක් නෙමෙයි දැන් තියෙන්නේ සල්ලි හොයාගන්න. ඉතින් ඒ ඔක්කොම එක්ස්ප්ලෝර් කරන්න. අනිත් එක තමන්ගේ ක්‍රාෆ්ට් එක පුළුවන් තරම් වැඩි දියුණු කරන්න මට පුළුවන්. ඒ කියන්නේ දැන් මම අවුරුදු 20ක් කමයි කට්ට කෑවා. හරි ඉතින් අර අද ලියලා හෙට ෆේමස් වෙන්න බෑ. අද දෙයක් ලියලා හෙට සල්ලි හම්බ කරන්න බෑ. මොකක් වුණත් ඔයා ඒ කියන්නේ මොනවා කරත් දැන් කියන්නේ කවුරු හරි තේ හැදුවත් තමන්ගේ ෆීල්ඩ් එකේ හොඳම එක්කෙනා නම් තමන්ට තියෙනවා වැලියු එකක්. ඒ වැලියු එක එක්ස්ප්ලොයිට් කරන්න මිනිස්සු අනිවාර්යෙන් ඉන්නවා. වචන වලට වටිනාකමක් දෙන එක ගොඩක් වැදගත් නිසංක. දැන් මිනිස්සු හිතනවා මගේ වචන එච්චර ආතල නැතුව ඇති. මගේ වචන වලට මිනිස්සු රස විඳින්න නැතුව ඇති. මේ වලට කවුද සල්ලි ගෙවන්නේ? එහෙම හිතනවනේ. ඔව්. ඇත්තටම තමන්ගේ වචන වලට වටිනාකමක් දෙන්න ඕන කියන තැන වට දෙනුනේ කොයි කාලෙද? මොකද මං හිතන්නේ පටන් ගත්ත දවසේම සංක මට මෙච්චරක් ඕන අච්චරක් ඕන මිනිස්සු සල්ලි දෙන්න නැති කියලා. මොකද තමන්ගේ වචන වලට වටිනාකමක් දෙන්න ඕන කියන තැන හැදෙන්නේ කොහොමද? මට මගේ වචන වලට වටිනාකමක් මටම තේරුනේ ගිය අවුරුද්දේ තමයි. ෂෙනාල් මේ ෆ්‍රීස් එකේ ෂෙනාල් මට කතා කරලා කිව්වා ෆෝන් එකෙන් අර මේ අත් දෙක දාලා හෙල්ලම නැති එක විතරයි මේ තමසේ ඊට වඩා චාර්ජ් කරපන් ඔය අපිට තේරෙන්නේ නැද්ද ඔබ කරලා තියෙන දේ වගේ දේවල් මට කිව්වා. එතකොට තමයි මට තේරුනේ ඇත්තටම මගේ වටිනාකම තේරුනේ එදා. ඊට පස්සේ මට මං හරි මේ කියන්නේ ගොඩක් තැන්ක් යූ කියන්න ඕනේ ෂෙනාල්ට. මොකද එයා මාත් එක්ක හැමතිස්සෙම කතා කරන වෙලාවේ මට අර ඒ වගේ මේවා දෙනවා. ඒ වගේ මේ මොටිවේෂන් එක දෙනවා. ගොඩක් කට්ටේ ඉන්නවා එහෙම දෙන. හැබැයි මේ මොමන්ට් එකේ යන්නේ ඒක තමයි වැටහුනේ. ඒක වැටහෙන්න ඇත්තටම කියනවා සෑහෙන්න කල් ගියා. ඇත්තටම කියනවා මට ඒ ගැන ඇඩ්වයිස් නෑ කාටවත් දෙන්න. මොකද මම දන්නෙත් නෑ ඒක එකපාරට වෙච්ච දෙයක්. ඒක තමයි ගිය අවුරුද්දේ තමයි ගොඩක් එතකොට අභිසංක දකිනවා දැන් ඔයා ගොඩක් අලුත් ප්‍රොඩියුසර්ස්ටත් එක්ක වැඩ කරනවා. විශේෂයෙන්ම ආදීශ ඒ සෙට් එකේ ඉන්න ගොඩක් නිව් ප්‍රොඩියුසර්ස් අලුත් ප්‍රොඩියුසර්ස්ලත් එක්ක වැඩ කරන එකයි දැන් ඩැඩි වගේ බෑන්ඩ් එකක් එක්ක වැඩ කරන අවුරුදු ගානක් එස්ටැබ්ලිෂ් බෑන්ඩ් එකක් වැඩ කරන අතර ඩිෆරන්ස් එක මොකද්ද? මං හිතන්නේ පරණ ප්‍රොඩියුසර්ස්ලා ඉගෙන මට දැන් මට මේ කියන්නේ සම්මතයක් වශයෙන් ගන්න අමාරුයි. මොකද හැම එක්කිනාටම හැම එක්කිනම අර ඊගෝ ලෙවල්ස් තියෙනවානේ. ඊගෝ ලෙවල්ස් තියෙනවා. මේ ඒක මේ කියන්නේ දැන් අලුත් ප්‍රොඩියුසර්ස්ලාගේ ලොකු දෙයක් තියෙන්නේ ඒගොල්ලන් ගොඩාක් රිසර්ච් කරනවා. ඒගොල්ලන් ගොඩාක් මේ ඒගොල්ලන්ගේ ක්‍රාෆ්ට් එක මේ ගොඩක්ම මේ කියන්නේ පිහිය මුවත් කරනවා වගේ මුවත් කරලා අර ඒගොල්ලන්ගේ සත්‍ය හරිම ලස්සනයි. හරි අලුත් අපේ කං වලටත් අලුත්. හැබැයි
හැබැයි එක්ස්පීරියන්ස් ඒගුලන් එක්ක ඉතින් ඉක්මට වැඩ කරන්න පුළුව එක දැන් මගේ මද මං ආටිස් කෙනෙක්ට සින්දුවක් කරද්දී මට ඕනේ හොඳ දේ ඉක්මන්ට ගන්න ඉතින් අර ඒ වෙලාවේ මම යන්න එක්ස්පීරියන්ස එකත් එක්ක නදීශ කෙන් ලැපන් තොට ඩෙනම් කියලෙක් කෙනකින්න පසන් ඉන්නවා ඒගුලන් එක් හැබැයි මගේ මොකක් හරි මගේ එක්ස්පෙරිමෙන්ටල් එකක් හරි මගේ සින්දුවක් හරි කරගන්න මට අලුත් සින්දුවක් මොක හරි අලුත් ඒකටාවහම එතොටම නිව ආටිස්ල ප්‍රඩියසස් ලත් එක් වැඩ කරනවා මට හැමතිස්ස මෝනේ දාඩිය මහන්සියෙන් වැඩ කරන අලුත් ප්‍රඩියසර්ස් ලාව පුළුවන් තරන් ස්පොට් ලයිට් එකට ගන්න ඉතින් එහෙම කට්ටඉන්න නමට මෙසේච් අන්න එකයි ගොඩක් අය අපේ වැඩසන බලනය මං හිතන්න ප්‍රඩියසර්ස්ලා ඩිරෙක්ටර්ස්ලා ගොඩක් අය ඉන්නවා ඒ අප්‍රෝච් කරොත් සංකත් එක්ක කලැප් කරන්න සමහට සින්දුවක් ලියාගන්න වෙන්න පුළුවන් සමහරට සින්දුවක් හදාගන්න වෙන්න පුළුවන් කලැප් කරන්න අවේලබල්ද chance එකක් දෙන්න පුළුවන්ද ඔව් අනිවාර්යෙන් මම පුළුවන් තරම් කියන්න මිනිස්සුන් මේ මිනිස්සුන්ටලු ආටිස්ලටයි ප්‍රඩියසර්ස්ලටයි තමන් කවදක්වත් කියන්න එපා මගේ මට මම සින්දු ලියනවා හැබැයි මටල් සින්දු කියන්න කවුරුත් නෑ ඒ කියන්නේ ඔයාට ඔයාගේ වාට පැෂන් එක තියෙනවා නම් ඔයාගේ සින්දු හොඳයි කියලා දන්නවනම් ගිහලා නිකන් දෙන්න ආටිස්ට්ලට ගිහිල්ලා නිකන් දෙන්න ඒ කියන්නේ දවසට සින්දු 5ක් ලියනවා නම් 5ම ගිහලා නිකන් දෙන්න හරි කවු හරි ඔයාගේ සින්දුවක් අහනකම් ඒක අස්සවන්න ඕනේ මිනිස්සු හරි ඉතින් මේ කලෑබරේෂන් වලට ගොඩක් කට්ටිය මට අප්‍රෝච් කරනවා හැබැයි මම හැමතිස්සෙම ජජ් කරලා බලනවා ඒගොල්ලන් දන්නවද ඒගොල්ලන් දන්නවද ඒගොල්ලන් මට දෙන වැලියු එක මමත් කාට හරි පිච් කරද්දී අයිඩියාවක් මමත් වැලියු කර ඒ කියන්නේ ඒගොල්ලන්ට ප්‍රොෆිට් වෙන විදිහට තමයි මමත් මොකක් හරි පිච් කරන්නේ ඉතින් එහෙම පිච් කරන කට්ටියත් එක්ක මම වැඩ කරනවා සෑහෙන මම නිකන් සින්දු ලියන එක ප්‍රශ්නයක් නෑ මොකද මේ යුනිවර්ස් එකේ තියෙන එකම ෆන්ඩමෙන්ටල් ලෝ එක මම හිතන් ඉන්න විදිහට මේක දෙන තරමට තමයි ලැබෙන්නේ මොකද දැන් මට සෝං රයිටිං මම මහන්සිලා වැඩ කරලා තියෙනවා හැබැයි මගේ බ්‍රේන් එක එහෙම වය වෙන්න ෆ්‍රීනේ උනේ ඒකට මං ඉපදුනා ඊට පස්සේ මං මෙහෙම ලෝකෙ දකින්න පටන් ගත්තා ඉතින් ඒක ෆ්‍රීනේ මම ගිහිල්ලා ප්‍රැක්ටිස් කරලා සින්දු ලියන එක ඒක මගේ දෙයක් හැබැයි මට ෆ්‍රී හම්බෙච්ච නිසා මට කිසිම කරදරයක් නැහැ මට කිසිම ප්‍රශ්නයක් නැහැ මිනිස්සුන්ට ෆ්‍රී සින්දු ලියන්න මොකද මට දන්නවා මම මේ හැබැයි මට වැලියු එකක් හම්බ වෙනවා නම් මං අනිවාර්යෙන් මේ ඒගොල්ලන් එක්ක මේ කලැබ් කරන්න ප්‍රශ්නයක් නැහැ දැන් ස්ට්‍රීම් ප්ලට්ෆෝම්ස් ඇවිල්ලා තියෙනවා TikTok ඇවිල්ලා තියෙනවා YouTube ඇවිල්ලා තියෙනවා Apple තියෙනවා Spotify තියෙනවා ගොඩක් ඔපචුනිටිස් තියෙනවා අපේ මියුසික් එලියට අරන් යන්න මිනිස්සුන් රස විඳින්න දෙන්න වැදගත්ම දේ ඒකින් අපේ ආදායමක් ලබා රෙවෙනියු එකක් ජෙනරේට් කරගන්න. ඉස්සර එහෙම දෙයක් ලංකාවේ තිබුණේ නැහැනේ. දැන් එහෙම එකක් හැදිලා තියෙනවා. අපි චුට්ටක් දැනුවත් කරමු අපේ ඔඩියන්ස් එක. ආටිස්ට් කෙනෙක්ට විශේෂයෙන්ම ලිරික්ස් රයිටර් කෙනෙක්ට ඕනර්ෂිප් එක තියෙන්නේ. මියුසික් මෙලඩි කම්පෝසර් ඕනර්ෂිප් එක තියෙන්නේ. මේ ඕනර්ෂිප් එක පැත්තයි ඒකෙන් හම්බෙන ස්ප්ලිට් රෙවෙනියු එකයි ගැන චුට්ටක් කතා කරමු. මටත් මේ සඳක් වෙලා මනරම් එකකින් තමයි මට ෆර්ස්ට්ම ෂෙයා ප්‍රොෆිට් ෂෙයා කියන එක මට ආවේ අනිත් ඒ වලින් මම චුට්ටක් කියමු බින්දු ගොඩක් තිබුණාද කියලා. මාසෙකට එනවා බින්දු ටිකක්. මේ ඒකෙන් තමයි මම පළවෙනිටම හරියටම ඉගෙන ගත්තේ මම දැනගෙන හිටියේ නෑ මේ සෝං රයිටර්ටයි මේ මෙලඩි එක දාන එක්කනටයි ප්‍රොඩියුසර්ටයි තමයි equal 1/3 තියෙන්නේ කියලා. ආටිස්ට් කෙනෙක් නම් දැනගන්න සින්දුව ලියන එක්කෙනාටයි සින්දුව හදන එක්කෙනාටයි බය නැතුව ෂෙයා කරන්න ප්‍රොෆිට්ස්. මොකද සින්දුවක් හිට්ටුනහම සින්දුව ලියන එක්කෙනාටයි ප්‍රොඩියුසර්ටයි මෙලඩි දාන එක්කෙනාටයි ඕගොල්ලන් නගින ස්ටේජ් එක පස්සෙන් ඇවිල්ලා සල්ලි ඉල්ලන්න බෑ. ඒක එහෙම දෙයක් හැදිලා නැහැ ලංකාවේ වෙන රටවල තියෙනවා. ඉතින් ඒ අර මේ මොකක්ද කරන්නේ කෘතගුණද සැලකීමක් වශයෙන් හරි මේ සින්දුවක් හිටුනහම ආටිස්ටුයි ප්‍රොඩියුසර්යි මෙලඩි දාන එක්කෙනයි ඔක්කොමටම එකට සල්ලි හම්බ කරන්න පුළුවන් මේ ස්ට්‍රීමිං වලින්. ඉතින්
ආටිස් කෙනෙක්ට කිසිම අඩුවක් වෙන්න ස්ට්‍රීමිං වලින් ෂයා කරා කියලා මොකද ගොඩක්ම ආටිස්ල හම්බ කරන්නේ ස්ටේජස් වල තමයි ගොඩක් වගේ ස්ටේජස් වලයි මේ එන්ඩෝස්මන්ට්සුයි මේ වලින්. ඉතින් හැබැයි සින්දුවක් ලියද්දි මතක තියාගන්න ඔයා එක ලයින් එකක් ලිව්වත් මුළු සින්දුවම ලිව්වත් ඒකේ ෂයා එකක් තියෙනවා. ඒක හැබැයි ඔයාගේ ආටිස්ගේ යුතුකමක් නෑ පොඩ්ඩක්වත් ඔයාට කියන්න අනේ මේ බලන්න ඔයාට තියෙන ගාන වෙන්න සල්ලි කියලා. රීසර්ච් කරන්න මේ ලෝයර් යාළුවෝ ඉන්නවා chat gpt තියෙනවා ප්‍රශ්න අහන්න මිනිස්සුන්ගෙන් ඒ ප්‍රශ්න අහලා ඒ ඔයාට එන්න ඕන වත්කම ඔයාට එන්න ඕන ඒ ඉන්කම් එක ගැන ඉගෙනගෙන එතකොට ඔයාට පුළුවන් ආටිස් කෙනෙක්ට කියන්න හරි මේක තමයි මට ඕන ගාන මෙන්න මෙතනයි මෙන්න මෙතන තමයි ඒක ජස්ටිෆිකේෂන් එක තියෙනවා ඔයා මට මේක දෙන්න නැත්නම් ඔයා මට සින්දු දීලා ඔයා යන්න කියලා. හරි ඊට පස්සේ එතනට ඇවිල්ලා එතන නෙගෝසියේෂන් එකක් කරන්න. හැබැයි හැමතිස්සෙම දන්න මොකක් හරි ක්‍රියේට් කරද්දී ඒ ක්‍රියේටිවිටි වලින් එන මේ අවුට්කම් එක විකුණද්දි කමර්ෂලි ක්‍රියේට් කරන එක්කිනා ඔය ඒකේ හවුල්කාරය ඔක්කොමලට හරිනම් නීතිමය වශයෙන් කියක් හරි එන්න ඕනේ එන්න තියෙනවා. පබ්ලික් ප්ලට්ෆෝර්ම් වල TikTok වගේ ප්ලට්ෆෝර්ම් එකකදී සංකෝ අපි දකින්න ටිකක් ඕපන්ලි කෑ ගහලා ෆන් එකේ ඉන්න ටිකක් ඕපන් අප්‍රෝච් එකක් තියෙන outspoken person කෙනෙක් විදියට. මේ කතා කරපු ටික ඇතුලේ මට දැනුණා සංක ඇතුලේ හරි අහිංසක ටිකක් තමන්ගේ ඇතුලේ හිර කරගත්ත කෙනෙක් ඉන්නවා කියලා. හරිද වැරදිද? හරි මම ගොඩාක්ම මම අවුට්ස්පෝකන් ෆ්‍රෙන්ඩ්ලි වුණාට මම ගොඩාක්ම මං හරිම මගේ බියුටිෆුල් මං කාලේ නාස්ති කරන්න පුළුවන් ආසම තැනක් තමයි මගේ මනස. මම මගේ ඇතුලේ විහිළු සින්දු ලියනවා මගේ ඔළුව ඇතුලේ කතා කරනවා මේ පිස්සු කෙලිනවා ඒ ඔක්කොම මගේ අර මං මාව සීරියස් ගන්න නැති තරමට දැන් මගේ මයින්ඩ් එකේ ඇතුලේ තියෙන ඩයලොග් එකයි මාර සැහැල්ලු තැනක ඉන්නේ. ඉතින් හරි ආසයි මගේ ඒ කියන්නේ මගේ තනිකමට හරිම ආසයි. ඒ කියන්නේ මම ගොඩක්ම උදේ නැගිටින්න ඉඳන් නිදා ගන්න වෙලා යන වෙලාවෙ ඉඳන් කන්න විතරයි අම්මා බලනවා අවදිසේ පල්ලෙහාට එන්නේ කියලා මම උඩ ඉඳන් ක්‍රියේටිව් වෙනවා මම සින්දු ලියනවා මම ඉතින් මට හරි සැහැල්ලුයි කොහෙ ගියත් මං හරි කම්ෆර්ටබල් නේ මාත් එක්ක. ඉතින් මේ වෙන මිනිස්සුත් එක්ක ඉන්ටරැක්ට් කරන්නත් මගේ යාළුවොත් එක්ක ඉන්ටරැක්ට් කරන්නත් මාර ලේසියි. සංක අපි ගොඩක් දේවල් කතා කරා අපි මතක් කරමු මේ ජර්නි එකේ වාට උදව් කරපු කට්ටිය. මතක නොකර බෑනේ. මගේ අම්මයි තාත්තයි තමයි මං හිතන්නේ මම දැකලා තියෙන මගේ ඔක්කොම යාළුවන්ගෙන් මට තරහ වෙන්න එපා more supportive parents කියලා මට මං so lucky මොකද මම හෙට කිව්වොත් මම බෝට්ටුවක් කරන් මාළු අල්ලන්න යනවා කියලා තාත්තා හයි මගෙන් හරි මේ ඉන්ෂුරන්ස් ගත්තද මේ සල්ලි තියනවාද ඩීසල් ගහන්න සල්ලි තියනවාද ඕන දෙයකට සපෝට් කරනවා. මගේ අක්කලා දෙන්නත් හරිම සපෝටිව්. මගේ පළවෙනි ලොකුම අක්කා තමයි පළවෙනිටම සින්දු කියන්න පටන් ගත්තේ. එයා දිහා බලලා මං හීනමවන්න පටන් ගත්තා එයා වගේ වෙන්න ඕන කියලා. ඊට පස්සේ මම සින්දු ලියන්න පටන් ගත්තා. මේ most importantly මගේ චර්ච් එක wow life church එක ඒගොල්ලෝ නැත්තම් මම මෙතන නෑ. එතන නැත්තම් මම මෙහෙ නෑ. කවුරු සපෝට් කරත් අර ඒ වගේ තැනකින් සපෝට් එකක් ලැබෙන එක මේ මං හිතන්නේ ඔක්කොමලා මම ප්‍රාර්ථනා කරනවා මේ ලෝකේ ඔක්කොමලාට ඒ වගේ ෆැමිලි එකක් හම්බෙන්න කියලා. දෙවියන් වහන්සේට මගේ මුළු ශක්තියම මගේ මුළු ජීවිතේම පුද කරලා තියෙන්නේ. එයා මේ දෙවියන් වහන්සේ තමයි මට ඇත්තටම කියනවා නම් මේ ෆ්‍රීඩම් එක දෙන්නේ. මං දකින්න ඔයගලන් හැම එක්කෙනාම දකින්න මගේ ක්‍රියේටිවිටි එක මගේ මියුසික් මට ෆ්‍රී හම්බෙලා මම හැමදාම පුදුම වෙන්නේ මම මේ වගේ මේ සින්දු ලියනවා කියලා. මොකද මම දන්නවා මගෙන් ඇතුලෙන් එන දෙයක් හැබැයි මගේ නෙමෙයි කියලා. ඒකයි මගේ යාළුවෝ ගොඩක් සපෝටර්ස්ලා ඉන්නවා. මගේ තුළ විශ්වාසය තියෙන ආටිස්ට්ලාට මම ගොඩාක්ම ස්තුති වෙනවා. ඉතින් හිට් මැෂින් එකට තව ගොඩාක් හිට් සෝන්ග්ස් ඉස්සරහට හදන්න පුළුවන් කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අපේ රසිකයින්ටත් අනිවාර්යෙන් සඳක් වෙලා මන්රම් ආවා. ඊට පස්සේ සනාගේ අලුත් සින්දුවත් සමගදී ආලවන්තක. ඉතින් ඒ ගීතයත් ගොඩාක් අය වළඳගත්ත ආදරෙන්. ඉතින් මම හිතනවා තව ගොඩාක් ලස්සන නිර්මාණ ගොඩක් කරන්න හම්බෙයි කියලා. ඉතින් කාලේ වැය කරගෙන මෙතනට ආවට ගොඩක් ස්තුතියි. ගොඩාක් දෙනෙක් ගොඩක් දේවල් දැනගත්තා. මම හිතන්නේ සංකගේ ඇතුලේ තියෙන ඉමෝෂන්ස් ටික ගොඩක් අපි කතා කරා. ඉතින් ඒවා හරි ලස්සන දේවල්. හැබැයි යන්න කලින්
සඳක් වෙලා මනරම් මෙහි කොටසක් කියන්නේ මොකද සංක හදපු සින්දුවේ සංකගේ ඉන්ටර්ප්‍රිටේෂන් එක අහන්න අපි කැමති. සනායි කටහඬ නම් අපි අහලා තියෙනවා. පොඩි කොටසක් කියමු. ඕකේ. සඳක් වෙලා මනරම් පහන් කළ ඇලෙන් දොරෙන් මුදුරන් මුදුමල් මදක් පමානොවියන් පුදන්නක වෙදංගිල්ල මුදුරන් සඳක් වෙලා මනරම් පහන් කළ මතකර Thank you very much. මඟ අතෙන්ට අමතිස්ස මතක් අර මුදුරන්නුයි මුදුරන්නේ මත අමත මටම වේවෙනවා සිින්දු කිය මං සිින්දු කියන බාන්න ඔන්න ඉන්ටනෙට් එක බාන්න ටික්ටොක් එකෙත් බලන්න අනිවාර්යෙන්ම කටිනිියස්ට හිදු කියනවා අපිත් බලනවා ලයි කරන්න ෆලෝ කරන්න තැංක වරමත් සංක තැංක ස්තුති හයිලි මං මේ ටෙක් පාට් කළ දින වනත් බෙස්ට ඉන්ටවියස් මොකද මට ගොඩා ෆ්‍රීඩම් එක හම්බුණ අනතක අහන ප්‍රශ්නත්ව මට තේරෙනවා ගොඩක් මේ රීසච් කල තිනවා කියලා සමහර සමහර තැන්වලට ගිල්ල මගින් අහන මන්තිව තිර සිින්ද හොනාද කියලා ඉති මට බ්‍රිත්ත ෆ්‍රෙෂ් Thank you very much. අපි අනිවාර්යයෙන්ම සීසන් 2 එකේදී හම්බෙමු. මීට වඩා ගොඩක් දේවල් සක්සස් ස්ටෝරිස් කතා කරන්න. Thank you so much. Thank you very much. Okay.